Behind scene. Hello මගේ රත්තරන් යාළුවනේ, ඔන්න ඉතින් අදත් මම ගෙනාවා behind the scenes video vlog එකක්. චොල්ලි ප්‍රොඩක්ෂන් එකේ ඊළඟට රිලීස් වෙන්න තියෙන වීඩියෝ එකේ behind the scenes තමයි මේ තියෙන්නේ. ඉතින් ෂූටින් වලට යන ගමන් තමයි මේ ඉන්නේ. අදත් මම වෙනදා වගේම පරක්කුයි සුපුරුදු පරිදි. මං දන්නේ නෑ මට වෙලාවට වැඩ කරන්න බැරි ඇයි කියන එක, පොඩි කාලේ ඉඳන් මෙහෙමද මං දන්නේ. ඉතින් ඔන්න ෂූටින් කරන තැනට මම ආවා. අපේ පළවෙනි ෂොට් එක තමයි මේ ගන්නෙ. පූල් එකේ ෂොට් එක. වගේ සීන් එක පූල් එකේ වැහැලා. හරි හරි හරි. ඉතින් ෂොට් එක යන අතරතුරදී මම මගේ ඩ්‍රෙස් කෝඩ් එක දාගත්තා. මං ඉතින් ඉන්නේ දුප්පත් ගෑල් ළමෙක් වගේ. දුප්පත් ගෑල් ළමයා වුණාට එයා තමයි හොඳම වැඩ ටික කරන්නේ මේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම චොල්ල ප්‍රොඩක්ෂන් එකේ වීඩියෝ එක රිලීස් වුණ ගමන් අන්තිම වෙනකම් බලන්න වෙනවා මොකද්ද මේ වීඩියෝ එකේ වෙන්නේ කියලා. මේකට එන්න කියලා කිව්වා ආවේ නෑ. පොළු තිබ්බා. මේ අවස්ථාවේදී ධාරා නිපාත වර්ෂාපතනය හේතුවෙන් මොකද කරන්නේ? Shooting cancel. Director shooting කරනවා වැඩේ ඉවර කරනවා. ඉවර කරන්න. දැන් ඉතින් ඇටැක් කරනවා උදේ ගිහිල්ලා. වැස්ස කියන්නේ වෙන දුෂ්කර පාර. දැන් උන් කොණ්ඩේට මුකුත් ගාලා නෑනේ බං. යකෝ අර බොඩි එකේ අර වෙවිල් වෙලා තියෙන. ඕ ලල්ලි බං. ඕ ලල්ලි බං. ඔව් නේ ඒකත්. බොඩි එකේ වෙවිල් වෙලා තියෙන ඌ කොණ්ඩේ කලර් කරගෙන ඉන්නේ. හලෝ කහ මිරිය ගාලා. බලන්න ඉතින් මේ කොච්චර අභියෝග මැද්දද අපි මේ වීඩියෝස් ගන්නෙ. ගිරිද මහ වැසි. ජාලිය ජාලි අයියා අධික වර්ෂාපතන. තාත්තා කියන පපුවෙත් ගහලා දෙන්නේ. පාද මං පාද මං පාද මං පාද මේ වගේ ඩෝටර් මේ වගේ කවුද මේ? තමයි පාද මේ ඉන්නේ ඩෝටර් මේ ඉන්නේ දාන. මේ ඉන්නේ මේ මොකේද දන්නේ? හොර හොර පයින් එක ආවු. හොර ගෙට පයින් එක. ඔව්. මේ කොටුව බැලලා මාට්ටු වෙන එක. පැක් කරලා තියෙන සේසතම වියදම් කරලා. Oh my God! අන්තිමේදී දුව මේ නාකිට වාර සීන් එකක් කරලා එහෙම. Where's my sugar daddy? ඒ කාර sugar. Daddy sugar. Daddy sugar. No daddy sugar. කුමාරයා නේ. කොහොමද දිනේ පටන් ගන්න? අපි ඇවිදගෙන නේද? ඔය දෙන්න එනවා එකට ඇවිදගෙන යන්න වෙන ගමන් ගිහින් නතරලා කියන. අදින්න නෑ. ඔව්. අර අර ඉඳන් එනවා කොතන එහෙ ඉඳන් ඒක මේ තමයි අර. රෙඩි? ඉන්න පොඩ්ඩක් ඉන්න. මම දැන් මෙහෙම යනවා. ගිහිල්ලා අපි මෙහෙම නවතිනවා. දැන් ඔයා කොච්චර කාලෙකින්ද ආවේ ලංකාවට එන්නේ? එහෙම කියලා කියන්න. මේක මෙතනට ඇවිල්ලා දෙබස් පලයන් දෙපැත්තෙන් ගහමු. ඇක්ෂන්. ඔව් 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 ඔව්. මෙහෙම පොළවක් වගේ මෙහෙම. පොඩ්ඩක් දුරට බලලා දුර ඉඳන් වරෙල්ලා. ඉතින් එදා දවසම වැස්ස දවසක්. හරිම අමාරුවෙන් තමයි අපි ෂූටින් ටික ඉවර කරගත්තේ. මොකද අපිට දවස් නැහැ. එක දවසෙන් ඔක්කොම ටික ඉවර කරගන්න ඕනේ වැඩත් එක්ක. වැස්ස කියලා නෑ ඉතින්. වැසි මැද, මහා වැසි මැද තමයි ඉතින් අපි ෂූටින් ටික කරගත්තේ.. තව අවුරුදු දෙකක්වත් යයි සෙව්වන්ද මට ආයේ ලංකාවට එන්න. එතකොට ඔයාට මේ හැම දෙයක්ම දෙපැත්තෙන් දෙපැත්තෙන්. තියෙනවා. No, God! ඒ දාන්න කොහොමද? Camera ready? Action. අනේ මන්ද ජාලියයි මට තේරෙන්නේ නෑ. මොනවා වුණත් ඔයා පරිස්සමෙන් බය වුණා කොහොමද? ඇයි? මට හිනා වෙනවා. මතකත් නෑ. එහෙම කරන්න එපා ජාලිය කියනවා. එහෙම නෙමෙයි. දැන් මූ කියලානේ. කමක් නෑ ජාලියයි. හැමෝගෙම හොඳක් පතානේ යන්නේ. ඔයා මං වෙනුවෙන් ගත්ත තීරණයක් නේ. ඔයා මං වෙනුවෙන් ගත්ත තීරණයක් නේ. ඔයා අපි කමක් නෑ. දෙන්නම වෙනුවෙන්. එහෙම කියන්න. ඔව්, අපි දෙන්නම වෙනුවෙන් ගත්ත තීරණයක් නේ. කමක් නෑ ඔයා යන්න. ඔයා මොක හරි ගේමක් ගහලා එන්න එහෙම. ඔයා එනකම් මං බලන් ඉන්න. කියලා ඔබ කැපියන්. ඔව් මෙයා දුකෙන් අර ඔයා ගන්න ඇඩ් එක අර ඔයා කිව් අන්න එක ගන්න. මෙහෙටද යන්න ඕනේ මං ගමු. ඔව් ඔයා අර ෂොට් එක කිව්වේ අර. ඔව් මෙහෙටද යන්නේ? ඔව් හරි. තමුන් දැන් ෂූට් එකක් කරනවා. දැන් අවුද මෙතන මේ පැත්තට එන්නේ. ඒකනේ. මොකක් ෂොට් එක? ආ ඒක තමයි. Okay. අනේ මන්ද ජාලිය අයියෝ. මේ දේවල් හැමදේම කරන්න අපි දෙන්නම නෝනේ. කමක් නෑ. ඔයා ගිහිල්ලා පරිස්සමෙන් වැඩ ටික කරගන්න. හැමදේම හොඳට වෙයි. මං යනවා. ඒ තොපි දෙන්න කොහෙද අරුවා ලංකා ඇක්ෂන්. සෙව්වන්දි! සංසාරේ! හරි. ගන්නවා කියන කිව්වේ. ගන්නව නෑ. ඒත් නෙමෙයි උඹ කරින් යන්නම්. මෙහෙම කරින් යන්නම් උඹ අර එහෙට පොඩ්ඩක් ගිහලා වැටෙන්නේ නැතුව ගේම ගහගෙන ඉන්න ලස්සනට නෑ. Get some help. නෑ ඉන්න එපා. කිය කිය යන්නේ කොහෙද මං? කිය කිය යන්නේ කොහෙද තෝ? තෝ තෝ යකෝ කියන්න ඕනේ මේ අතෙන් මෙතනට ඇවිල්ලා කියපන් මේ ටාලි අයියේ කියලා. අරු කාටද තෝ මටද කිව්වේ දෙව්වන්දි කියලා. මම රිලා ටාලි අයියේ කියලා අර ටාලි අයියේ කියන්නේ නැතුව හැරිලා යමු. ටාලි අයියේ කිව්වොත් ආයි අවුල් නේ. ආ හරි හරි. ඔයා කියන්නේ තමයි. නෑ ඉන්න බා. බලක් කරන ඉන්න. Camera ready? හරි පොඩි එක හදන්න නෙමෙයිනේ. එයා දොර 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 දොර. තාත්තා තාත්තා. හරි හරි හරි. කමක් නෑ. හෙල්ලෙන නෙමෙයි ඔක්කොම. හෙල්ලක පිහිටෙන් පූට් කර මාත් කර හෙල්ලත් මයි කියපු දෑදී. මම සුදු බෑගම් දුදුත්තම් සරදේසන්. කියලා කතිය බෑට් එකක් ගෙනාවා. නෑ නෑ. එන එකේ රට බෝතලයක්වත් ගෙනෙන්. ගල්ම බිබින්දලා මාත් දැන් ඇති වෙලා. ආ හරි. මාත් ආසයි මං විස්කියක් බීලා මැරෙන්න. සෙකන්ඩ් ෂොට් ගන්න මං දෙනවා දොබෙන් යන්න. රට බෝතලයක්. මගේ පුතේ. මං ගත්තේ නෑ. ආ. ගල් වලට ගල් වලට එහා ලෝකයක් කසිප්පු වලට එහා ලෝකයක් තියෙනවා. Camera ready? මගේ පුතේ. මොකද වුණා? මගේ පුතේ. ඉන්දරේ තාත්තේ. මේ මොකද්ද කිව්වේ? කසිප්පු වලට මගේ පුතේ කසිප්පු වලට එහා ලෝකයක් තියෙනවා. රට ගිහිල්ලා රටේ ඔව්. නේ එද්දි රට බීමක්වත් ගෙනෙන්. ආ එද්දි රට බී හරි. මගේ පුතේ කසිප්පු වලට එහා ලෝකයක් තියෙනවා. එද්දි රට බීමක්වත් ගෙනෙන්. ආ එච්චරයි නේ. හරි. ඇක්ෂන්. මගේ පුතේ මගේ පුතේ මගේ පුතේ කසිප්පු වලට එහා ලෝකයක් තියෙනවා. එද්දි රට බීම් බෝතලයක්වත් ගෙනහන්. දෙකක් කියලා. යා දුර අපි යනවා. දෙකක් ගේන්නම් මාමේ. ආදරේ. හරි සෙට් එක ගන්නවා. ඉරි එන කොඳු නෑ. මෙතනින් අතවත් එනවා. අඩිය තිබ්බ මේකට ආවා. බෑ. නෑ ඉස්සරහ. බස බසස් ගාලා එන්න. බස බසස් ගාලා එන්න. එයාට එන්න. තරම ගහන් ඉන්නේ. ඔව්. පෙරන්න යන අවස්ථාව. කසිප්පු නෑ. කිරිබත් කෑල්ල ඌනේ දුනා. එක නෑ කටේ ගහගන්න කලින් රකතක් ගහලා ඉන්න. එක මලක් මොකටද සෙව් ඔයාට කියන කටේ ගහගෙන ඔයාට මල් පොකුරක්ම ගේනවා. අන්න හරි. ඇක්ෂන්. ඒ ඒ කටේ ගහගන්න කලින් කියන්න ඕනේ. එක මකු එකම එක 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 මලක් මොකටද එක මකුණයි උකුණා කන්න කියලා. නෑ නෑ එක එක මලක් එක මලක් මොකටද සෙව් ඔයාට මං මල් පොකුරක්ම ගේනවා. එක මලක් මොකටද සෙව් ඔයාට? මං මල් පොකුරක්ම ගෙනාවා ඔයාට. හා මං ගෙනාවා පැටියෝ. ඉස්සර කියන්න. ඇයි සෙව් ඔයා එහෙම කියන්නේ? මං ඔයාව බලන්න නේ ආවේ. මේ බලන්න. ඔයාට මං එක මලක් නෙමෙයි. මල් පොකුරක්ම ගෙනාවා මේ. ආ ඒ තමයි. ඔයා මට මලුත් ගෙනාවද කුමේ? ඔව් අනේ ඕක ඔයාට මේක මට. හරිම ලස්සනයි කොහෙන්ද ගත්තේ? අම්මට මාමණ්ඩිත් එන්නේ නෑ. නේ මාමණ්ඩි. නෙමෙයි තාත්තා ඔක්කොම ඉවරයි. ගැරේජ් එක වහලා. A few moments later. A few inches later. 2 hours later. One eternity later. තාත්තේ ආ ගෙනාවද? ඔය දැන් තියන්න. Hello lovely dada. Hello. After long time, no. Yeah. කොහොමද කොහොමද පුතා සුදු වෙලා කොණ්ඩේ වහලා චේන්ජ් එකක් කොහොමද? තියෙනවා ඩඩා ඉතින්. හොඳයි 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 හොඳයි. මේ දුවත් ඉන්නේ ඔය දැන් මම වාඩිලා කතා කරන්නේ. ජය එන්නම් මං එන්නම්. ආ වාඩි වෙනවා. වාඩි වෙනවා වාඩි වෙනවා. මම කෑවා. ඒක ලෝන් මං ගෙව්වා. මේ කීයටද ආවේ? ආ උදේ ආවේ ඩඩා ඉතින් කොහොමද? කාලෙකින් දැක්කේ ඩඩා ඉතින් අනේ I'm so happy now. Yeah. ආසෙව්. ජාලි අයියේ ඒකනේ. ආවේ නෑ. ඒත් ආවේ. Camera ready? Action. Uncle නෑ මං ඔයාට ආස නෑ. උඹ ගහගන්න තමයි යන්නේ. ඉතින් මේ විදිහට තමයි චොල්ල ප්‍රොඩක්ෂන් එකේ ඊළඟට රිලීස් වෙන වීඩියෝ එකේ behind the scenes යන්නේ. මං හිතන්නේ මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොටත් එයාලගේ වීඩියෝ එක දාලා තමයි තියෙන්නේ. ඉතින් behind the scenes videos වල මෙච්චර සුපිරි වැඩ කැලි ටිකක් තියෙනවා නම් හිතන්නකෝ වීඩියෝ එක කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න මතක ඇතුව මගේ YouTube channel එකයි චොල්ල ප්‍රොඩක්ෂන් එකේ YouTube channel එකයි subscribe කරලා තියාගන්න. වීඩියෝ එක ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න. ඉතින් ෂූටින් ඉවර වෙලා මම ගෙදර යන ගමන් තමයි මේ. එහෙනම් තවත් behind the scenes video එකකින් හම්බෙමු. ටටා බයි..